බිස්ටෝක්ස් අපි නිරන්තරයෙන් රටේ සිදුවන ආර්ථිකමය කරුණුවලදී දේශපාලනයෙන් තොරව ඊට අදාළ තොරතුරු ඔබට ගෙනාව විවිධ වීඩියෝ වලින් පහුගිය දිනවල රටේ සමස්ත ජනතාව කතාබහට ලක්වුණු වැදගත් මාතෘකාවක් වුණේ ශ්‍රී ලංකා රජය බංග්ලාදේශයෙන් ඩොලර් මිලියන් 200ක ණය මුදලක් ලබා ගැනීම. මේ හරහා බොහෝ දෙනෙක්ගේ කතාබහට ලක්වුණේ ශ්‍රී ලංකා රජය බංග්ලාදේශයෙන් ණය ගන්න තරම් එච්චර ආර්ථිකය පිරිහිලාද කියන එක. ඒක නිසා අපි හිතුවා මේ බංග්ලාදේශයෙන් ලබාගත් ණය මුදල සම්බන්ධයෙන් විස්තරාත්මකව සාකච්ඡාවක් සහ මේ විදිහට මේ වගේ රටකින් ණය මුදලක් ලබා ගන්න තරම් ශ්‍රී ලංකා ආර්ථිකය පරිහානියට පත් වුණේ ඇයිද කියන එක සාකච්ඡා කරන්න මේ වීඩියෝ එක ඇතුලේ. විශේෂයෙන් බංග්ලාදේශයෙන් ලබාගත් ඩොලර් මිලියන් 200ක ණය මුදල ස්වැප් ක්‍රමය යටතේ තමයි ලබාගත්තේ. මේ ස්වැප් ක්‍රමය කියලා කියන්නේ යම් කිසි රටක් තවත් රටකින් ලබා ගනිද්දී ඒ ණය මුදල ඒ රට කැමති කරන්සියකින් ගෙවීමේ හැකියාව තමයි මේ ස්වැප් ක්‍රමය කියලා කියන්නේ. එතකොට ශ්‍රී ලංකා රජය ලබාගත් මේ ඩොලර් මිලියන 200 ශ්‍රී ලංකා රජයට ගෙවන්න වෙන්නේ ශ්‍රී ලංකා රුපියල් මගින්. මේකේ තියෙන විශේෂ වාසිය ඒක තමයි. ඒ කියන්නේ මේ ණය මුදලට අදාළව පොලිස් සහ ණය මුදල ශ්‍රී ලංකා රුපියල් වලින් තමයි ශ්‍රී ලංකා රජයට ගෙවීමට සිදු වෙන්නේ. විශේෂ කාරණාව තමයි මේ ආකාරයට රුපියල් වලින් ගෙවන ණය මුදල් ඒ බංග්ලාදේශයේ ශ්‍රී ලංකා රුපියල් භාවිතා වෙන්නේ නැහැ. එතකොට මේ රුපියල් භාවිතාවට ගන්න නම් මේ සල්ලි අරගෙන නැවතත් ශ්‍රී ලංකාවට පැමිණෙන්න. බොහෝ ආර්ථික විශ්ලේෂකයන් දක්වන අදහස් තමයි මේ වෙලාවේ ශ්‍රී ලංකා රජයේ ආදායම ඉතාම පල්ලෙහා මට්ටමකට වැටලා තියෙන්නේ. එතකොට මේ වගේ ණය මුදලක් පියවීමේදී බොහෝ වෙලාවට මුදල් අච්චු ගැසීම මගින් මේ වගේ ණය මුදලක් පියවීමේ හැකියාව තියෙනවා. නමුත් මේ මුදල් නැවතත් ප්‍රයෝජනයට ගැනීම සඳහා ශ්‍රී ලංකාව තුලට පැමිණීම සමගම රටේ සමස්ත මුදල් සැපයුම ඉහළ ගිහිල්ලා ඒ හරහා ඉහළ උද්දමනකාරී තත්වයකට පත් වෙන්න පුළුවන් රටේ ආර්ථිකය. මේ හරහා දැඩි අර්බුදකාරී තත්වයකට මේ ස්වැප් ක්‍රමය ඉතා කෙටි කාලන අස්වැසිල්ලක් වුණත් මේකේ දීර්ඝකාලන අහිතකර ආර්ථික බලපෑම් විශාල ප්‍රමාණයක් ඇති වෙයි කියලා තමයි බොහෝ දෙනෙක් විශ්වාසය පළ කරන්නේ. මේ ආකාරයෙන් ශ්‍රී ලංකා රජය චීනෙනුත් ඩොලර් බිලියන් 1.5ක ණය මුදලක් ලබාගත් ස්වැප් ක්‍රමය යටතේ ඊට අමතරව ඉන්දියාවෙන් ඩොලර් මිලියන් 400ක ණය මුදලක් ලබාගත් ස්වැප් ක්‍රමය යටතේ බොහොමයක් විදේශීය මාධ්‍ය වල කතාබහට ලක්වුණු මාතෘකාවක් වුණේ මේ බංග්ලාදේශයෙන් ලබා ගැනීම. මොකද ශ්‍රී ලංකා රජය ඇයි මේක ඉන්දියා රජයෙන් ලබාගත්තේ නැත්තේ කියන එක. ඒ අතරේ අපිට ආරංචි වුණ කතා තමයි ශ්‍රී ලංකාව හා ඉන්දියාව අතර කොළඹ වරාය සම්බන්ධ ඇතිවෙච්ච අර්බුදකාරී තත්ත්වය හමුවේ ඉන්දියානු රජය මේ ස්වැප් ක්‍රමය යටතේ මුදලක් ලබා දීමේ ශ්‍රී ලංකා රජය 1.1 බිලියන් ණයක් ඉල්ලලා තිබ්බ ස්වැප් ක්‍රමය යටතේ බංග්ලාදේශයෙන් මේ මිලියන් 200 ගන්න කලින්. නමුත් අර වරාය හමුවේ ඇතිවෙච්ච අර්බුදය නිසා ඉන්දියා රජය මේ මේ ණය මුදල ගෙවීම ප්‍රතික්ෂේප කළා තිබ්බ. මේ නිසාම තමයි ශ්‍රී ලංකා රජයට බංග්ලාදේශයෙන් මිලියන් 200ක් ණයට ලබා ගන්න සිදු වුණා. අපි බංග්ලාදේශය හා ශ්‍රී ලංකාවේ ආර්ථික සංසන්දනය කරලා බැලුවොත් බංග්ලාදේශය තමයි 2020 සහ 2021 වර්ෂ දකුණු ආසියාවේ වඩාත්ම වේගවත් ආර්ථික සංවර්ධනයකට හිමිකම් කියන රට. ඒ වගේම බංග්ලාදේශයේ සමස්ත විදේශ සංචිත ප්‍රමාණය ඩොලර් බිලියන් 45ක් ලෙස වාර්තා වෙනවා. නමුත් ශ්‍රී ලංකාවේ පසුගිය මාර්තු මාසයේ වෙද්දී සම්පූර්ණ විදේශ වත්කම් විදියට තිබුණේ ඩොලර් බිලියන් 4ක්. ඒතකොට ශ්‍රී ලංකාව වගේ 11 ගුණයකට ආසන්න විදේශ සංචිත ප්‍රමාණයක් බංග්ලාදේශයේ සතුව තියෙනවා. ඊට අමතරව පසුගිය මාර්තු මාසයේ වෙනකොට පැවති මේ ඩොලර් බිලියන් 4න් ඩොලර් බිලියන් 4.05ක ණය මුදලක් ශ්‍රී ලංකා රජයට ගෙවීමට සිදු වුණා. ඒතකොට ඒ ණය මුදල ගෙවීමට ප්‍රමාණවත් විදේශ වත්කම් ප්‍රමාණයක් නොතිබුණු නිසා තමයි මේ ආකාරයට බංග්ලාදේශයෙන් ණය මුදලක් ලබා ගැනීමට සිදු වෙන්නේ. එතකොට බංග්ලාදේශය කියන්නේ අදරිද්‍රතාවයෙන් පීඩන රටක්. එතකොට මේ වගේ ණය මුදලක් ලබා ගැනීමේදී ඔවුන් අනිවාර්යයෙන්ම විශේෂ වරප්‍රසාද රාශියක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒ සම්බන්ධයෙන් මාධ්‍යයට අනාවරණය වීමක් සිද්ධ වෙලා නැහැ. ලබා දුන්නේ. එතකොට බංග්ලාදේශයේ පළමු වරට තමයි මේ වගේ ණය මුදලක් විදේශ රටකට ලබා දෙන්නේ. ඒ වගේම ශ්‍රී ලංකාව පළවෙනි වතාවට තමයි ඉන්දියාව හැර වෙනත් දකුණු ආසියාතික රටකින් මේ වගේ ණය මුදලක් ලබාගෙන තියෙනවා. ශ්‍රී ලංකා රජය මේ වගේ දියුණු වෙමින් පවතින බංග්ලාදේශ වැනි රටකින් ණය මුදලක් ලබා ගැනීම දක්වා ආර්ථික වශයෙන් පිරිහීමට ප්‍රධාන හේතුව තමයි 2020 වර්ෂයේ වාර්තා කළ දැඩි අයවැය හිඟය. අපි 2020 වර්ෂයේ ආදායම මොකක්ද කියලා සලකා බැලුවොත් ආදායම විදියට සටහන් වෙන්නේ ඩොලර් රුපියල් බිලියන 1373ක්. නමුත් ඒ වර්ෂයේ රාජ්‍ය වියදම රුපියල් බිලියන 3041ක් ලෙස වාර්තා වුණා. ඒ කියන්නේ රාජ්‍ය ආදායම් වගේ දෙගුණයකට ආසන්න ප්‍රමාණයක් තමයි රාජ්‍ය වියදම් විදියට සටහන් වෙන්නේ. මේ දැඩි අයවැය හිඟ පියවා ගැනීම සඳහා තමයි ශ්‍රී ලංකා රජයට මේ වගේ ඉතා ඉක්මනින් ණය මුදල් ලබා ගැනීමට සිදු වුණේ. මේ ඉතා ඉහළ රාජ්‍ය වියදමක් ඇතිවීමට ප්‍රධාන හේතුව තමයි මේ රාජ්‍ය වියදම ඇතුලේ රුපියල් බිලියන් 1000කට ආසන්න. ඒ කියන්නේ මේ රාජ්‍ය වියදමෙන් 3/1
පැයකට ආසන්න ප්‍රමාණයක් ණය පොලී ගෙවීම විදිහට තමයි වාර්තා වෙන්නේ. එතකොට මෙන්න මේ දැඩි අයවැය හිඟයක් ඇතිවීමට ප්‍රධාන හේතුව මේ ණය පොලී ගෙවීම විදිහට තමයි වාර්තා වෙන්නේ. එතකොට රාජ්‍ය ආදායම 2020 වර්ෂයේ රුපියල් බිලියන 1373ක් ලෙස වාර්තා වෙද්දී රජයේ ණය පොලී ගෙවීම රුපියල් බිලියන 977ක්. ඒ කියන්නේ රාජ්‍ය ආදායමට රාජ්‍ය ආදායමෙන් 175කට ආසන්න ප්‍රමාණයක් ණය පොලී ගෙවීම විදිහට සටහන් වෙනවා. එතකොට මේක 2019 වර්ෂයත් එක්ක සංසන්දනය කරොත් රජයේ ණය පොලී ගෙවීම සැලකිය යුතු මට්ටමකින් වර්ධනය වෙලා තිනවා. ඒ වගේම අයවැය යම්කිසි ප්‍රමාණයකින් වර්ධනය වෙලා තියෙනවා. දැන් මේ වගේ දැඩි උග්‍ර ආර්ථික අර්බුදයට ලක් වෙන ප්‍රධාන හේතුව තමයි පහුගිය අවුරුදු 10-15 කාලය පුරාවට ශ්‍රී ලංකා රජයේ තිබූ දුර්වල මුල්‍ය කළමනාකරණය. ඔබට මේ දැකගත්තොත් පහසුවෙන්ම තේරුම් ගන්න පුළුවන් රාජ්‍ය ආදායම මේ ආකාරයට ඉතා සුළු ප්‍රමාණයකින් තමයි පහුගිය වර්ෂ 10 පුරා වර්ධනය වෙලා තියෙන්නේ. ඒත් රාජ්‍ය ආදායම මේ 2017 18 19 වර්ෂවල අපි සංසන්දනය කරොත් මේක යම්කිසි සමතුලිත තත්ත්වයක තමයි අපිට පවතිනවා කියලා උපකල්පන කරන්නේ. මේ හරහා අපිට හිතන්න පුළුවන් පවතින ආර්ථික තත්ත්වයන් යටතේ මේිට එහා, ඒ කියන්නේ රුපියල් බිලියන 2000කට එහා රාජ්‍ය ආදායමක් උපයා ගැනීම අතිශය දුෂ්කර තත්ත්වයකට පත් වෙලා තියෙන මේ ආර්ථික ප්‍රතිපත්ති වෙනස් කරන්නේ නැතුව, නමුත් මෙන්න මේ රාජ්‍ය ආදායම රුපියල් බිලියන 2000කේ ආසන්න ප්‍රමාණයෙන් සමතුලිත වුණත් මේ රාජ්‍ය වියදම ශීඝ්‍ර වශයෙන් මේ ආකාරයෙන් පසුගිය කාලච්ඡේදය පුරාවටම වර්ධනය වෙලා තියෙනවා. එතකොට මේක මේ ආකාරයට විශාල රාජ්‍ය වියදමක් වාර්තා වෙන ප්‍රධාන හේතුව මෙන්න මේ ණය පොලී ගෙවීම ශීඝ්‍රයෙන් වර්ධනය. ඔබට මේක බලා ගන්න පුළුවන් පැහැදිලිවම ක්‍රමක්‍රමයෙන් ඒක සෑම අවුරුද්දෙම වර්ධනය වෙලා තිනවා. 2011 ණය සහ පොලී ගෙවීම ආසන්න වශයෙන් රුපියල් බිලියන 400ක පමණ ප්‍රමාණයක් තමයි වාර්තා කරේ. නමුත් වර්ෂ 10කට පස්සේ ඒක රුපියල් බිලියන 1000ක. ඒ කියන්නේ ඒ වගේ දෙගුණයකට වඩා වැඩි ප්‍රමාණයක් වර්ෂ 10ක් ඇතුළත ණය සහ පොලී ගෙවීම විදිහට වාර්තා වෙනවා. ඒකට මෙවැනි තත්ත්වයක් තවදුරටත් ඉස්සරහට ගියොත්, ඒ කියන්නේ රජයේ ණය සහ පොලී ගෙවීම රාජ්‍ය ආදායම ඉක්මවුවොත් රජයේ සමස්ත අනිකුත් වියදම් සඳහා සම්පූර්ණ ණය ගන්න සිදු වෙනවා. එතකොට මේ එවැනි තත්ත්වයකදී අපි දැනටමත් දන්නවා සමහරක් විදේශීය රටවල් අපිට ණය දෙන්න පැකිලෙනවා මේ දුර්වල ආර්ථික කළමනාකරණ. පහුගිය කාලච්ඡේද වර්ෂ 10 පුරාවටම රාජ්‍යයේ සමස්ත ණය ප්‍රමාණය අපි සලකා බැලුවොත් 2011 දී සමස්ත ණය ප්‍රමාණය විදිහට වාර්තා වුණේ රුපියල් බිලියන 5133ක්. නමුත් 2020 වෙද්දී වර්ෂ 10කට පස්සේ මේක ඒ වගේ 3 ගුණයක්, ඒ කියන්නේ රුපියල් බිලියන 15117ක් බවට පත් වෙලා තියෙනවා. ඒ කියන්නේ වර්ෂ 10ක් ඇතුලේ රටේ සමස්ත ණය ප්‍රමාණය 3 ගුණයක් බවට පත් වෙලා තියෙනවා. ඒ කියන්නේ 100%කින් වර්ධනය වෙලා තියෙන මේ දැඩි දුර්වල මුල්‍ය කළමනාකරණ හේතුවෙන්. අපි මේකේ තවදුරටත් මේක විස්තර කරොත් මේ නිල් පාට තීරුවෙන් දක්වලා තියෙනවා මම දේශීය වශයෙන් ගෙවන්න තියෙන ණය ප්‍රමාණය. එතකොට අපි මෙන්න මේ 2018 2019 සහ 2020 කියන වර්ෂ සලකා බැලුවොත් මෙන්න මේ විදේශ වශයෙන් ගෙවන්න තියෙන ණය ප්‍රමාණය යම්කිසි සමතුලිත මට්ටමකට ඇවිල්ලා තියෙනවා. එතකොට ඒ හරහා අපිට උපකල්පනය කරන්න පුළුවන් විදේශයන්ගෙන් අපිට තවදුරටත් ලබා ගැනීමට හැකි ණය ප්‍රමාණයන් සීමා වෙලා තියෙනවා. ඒ කියන්නේ විදේශීය රටවල් වලින් අපිට ලබා දෙන ණය ප්‍රමාණයන් සීමා කරලා තියෙනවා. මේ හරහා රට තවදුරටත් අර්බුදකාරී තත්ත්වයකට පත් වෙන්න පුළුවන්. මොකද මේ රටේ අයවැය හිඟය පියවා ගැනීම සඳහා දේශීය අංශයෙන් ණය මුදල් ලබා ගැනීම තමයි රජයට සිදු වෙන්නේ. එතකොට විශේෂයෙන්ම දේශීය බැංකු වලින් ණය මුදල් ලබා ගැනීමේදී රටේ ව්‍යාපාර සඳහා අරමුදල් සපයා ගැනීම දැඩි අර්බුදකාරී තත්ත්වයකට පත් වෙන්න පුළුවන්. මේ හරහා රටේ ව්‍යාපාරිකයන්ට තමන්ගේ ව්‍යාපාර දියුණු කිරීමට, ඒ හරහා රටේ ආර්ථික සංවර්ධනයට අවශ්‍ය අරමුදල් සම්පාදනය කර ගැනීමේ ගැටලුවකට පත් වෙනවා. මේ හරහාම දැඩි තරඟකාරී තත්ත්වයක් රජය සහ පෞද්ගලික අංශයෙන් නැති වුණොත් රටේ සමස්ත ණය පොලී අනුපාතයන් ඉහළ යාමේ හැකියාවක් තියෙනවා. මෙයත් තවදුරටත් බාධාවක් වෙනවා රටේ සමස්ත ආර්ථික වර්ධනය සඳහා. අපි රටේ රජයේ සමස්ත ණය ප්‍රමාණය දළදේශීය නිෂ්පාදිතය හා සංසන්දනය කරලා බැලුවොත් 2020 වර්ෂයේදී රජයේ සමස්ත ණය ප්‍රමාණය දළදේශීය නිෂ්පාදිතයට සමාන වුණා. ඒ කියන්නේ 2019 වර්ෂයේ දළදේශීය නිෂ්පාදිතය විදිහට වාර්තා වුණේ රුපියල් බිලියන 14967ක්. නමුත් 2020 වර්ෂයේ රජයේ සමස්ත ණය ප්‍රමාණය රුපියල් බිලියන 15117ක් බවට පත් වුණා. ඒ කියන්නේ 2020 වර්ෂයේදී රටේ සමස්ත ණය ප්‍රමාණය වර්ෂයකදී රටේ සමස්ත නිෂ්පාදනයේ වටිනාකම ඉක්මවා ගියා. එතකොට මේ ආකාරයට තවදුරටත් මේ ගැටලුව වර්ධනය වුණොත් දැනටමත් ඉතාම අර්බුදකාරී තත්ත්වයක තමයි තියෙන්නේ. මේක ඉතාම විශේෂ දැඩි තීරණ ගත්තේ නැති වුණොත් තවදුරටත් ශ්‍රී ලංකා ආර්ථිකය විශාල පරිහානියකට ලක් වෙනවා. මේ හරහා වෙන්නේ රටේ
වත්කම් විදේශාංශයට පවරාදීම මගින් ණය මුදල් ලබා ගැනීමට සිදුවීම දැනටමත් ඒ තත්ත්වයන් සිදුවෙමින් පවතිනවා. චීනයට පෝට් සිටියක පවරාදීම, චීනයට හම්බන්තොට වරාය පවරාදීම, ඊට පස්සේ ඉන්දියාවට කොළඹ වරාය කොටසක් පවරාදීම, මේ ආකාරයෙන් ටිකෙන් ටික මේ තත්ත්වයට පත් වෙලා තියෙන මේ විස්තර ටික තමයි අපිට සාකච්ඡා කරන්නුනේ රටේ වර්තමාන ආර්ථික තත්ත්වය සම්බන්ධයෙන්, රජයේ වර්තමාන ආර්ථික තත්ත්වය සම්බන්ධයෙන් ඔබට දැනුවත් කිරීම සඳහා. බොහොම ස්තුතියි අද දවසේ වීඩියෝ එක නැරඹුවා.